සමහරක් වෙලාවට ඔයගොල්ලන්ට ඇති වෙන ප්‍රශ්නයක් තමයි මැෂින් එක කිසිම හේතුවක් නැතුව හිතා ගන්න බෑ හරි පැත්තට. ඔය කියන්නේ ඕලොක් එක නම් පිටිපස්සට නෝමල් මැෂින් එකක් නම් ඉස්සරහට කැරක් දිවිච්ච මැෂින් එක වැරදි පැත්තට කැරකෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ වෙලාවට බලන්න ඕගොල්ලන්ගේ මැෂින් එකේ මෙහෙම රොටේෂන් ස්විච් එකක් තියෙනවද කියලා. ටර්න් ස්විච් එකක් තියෙනවද කියලා. ඉතින් මේ ස්විච් එකේ තියෙන මෝටර වල ටර්න් ස්විච් හරි රොටේෂන් ස්විච් හරි කියලා ගහලා තියෙනවා. මේ ගහලා තියෙනවා ටර්න් ස්විච් කියලා. ඉතින් මේ මාක් කරලා තියෙන්නේ මේ ඊතලෙන් මාක් කරලා තියෙන පිටිපස්සට කැරකෙනවා. මේක අර ඉස්සරහ පැත්තට කැරකෙනවා. ඒ විදිහට මාක් කරලා තියෙන. ඉතින් බලන්න ඔයාගේ මැෂින් එකේ වැරදි පැත්තට කැරකෙනවා නම් මැෂින් එක ස්විච් එක ඕෆ් කරලා සම්පූර්ණයෙන්ම මැෂින් එක නවතිනකම් පැඩල් එක පාගගෙන ඉන්න. ස්විච් එක ඕෆ් කරලා මැෂින් එක සම්පූර්ණයෙන්ම නවතිනකම් පැඩල් එක පාගගෙන ඉඳලා මේ ස්විච් එක සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට දාන්න. මැද්දට නෙමෙයි. සමහරක් වෙලාවට දැන් මේක දානකොට ඔහොම මග හිටින්න පුළුවන්. මග හිටින්න දාන්න නැහැ. උඩරිම ඉස්සරහට දාන්න. දාලා නැවත මැෂින් එක ඔන් කරලා පාගලා බලන්න නිවැරදි පැත්තට කැරකෙනවා කියලා. ගොඩක් වෙලාවට මේ ස්විච් එක වැරදි පැත්තට කවුරු හරි දාලා හෝ එහෙම නැත්නම් පරණ වෙනකොට බුරුල් වෙලා ভাইබ්‍රේෂන් එකට මෙහෙම වැරදි පැත්තට ගිහිලා තියෙන්න පුළුවන්. ඒක නිසා බලන්න වැරදි පැත්තට වැටලාද කියලා. එතනින් අපිට රොටේෂන් මාරු කරලා පුළුවන් මැෂින් එක වැරදි පැත්තට කරගෙන වෙලාවට හරි පැත්තට මෝටරේ කරකව ගන්න.